අපි ඉස්සෙල්ලාම පටන් ගන්නෙ දැන් භාවනාව කියන වචනේ පාවිච්චි කරන්නේ නැහැ. තනිකරම තහනම් වචනේ තමයි මේ භාවනාව. ඒක නේද මහන්සි. එතකොට මේ අපි පාවිච්චි කරන වචනේ තමයි සතිය. අපි කියන්නේ සතිමත් වෙනවා කියලා. ඒක ඒකට බෞද්ධයාට විතරක් සීන වෙච්ච එකක් නෙමෙයි. සියලුම මිනිස්යන්ට, දෙවියන්ට, බ්‍රහ්මයන්ට බුදුරජාණන් වහන්සේ දෙන එකම දායාදය. මොකද්ද? සතිය. සතිය කියන්නේ පාලියෙන්, සිංහලෙන් කියන්නේ සිහිය කියලා. උතර අපි සිහිය පිටුවා ගන්න. සිංහලෙන් කිව්වොත් සිහිය පිටුවා ගන්නවා. පාලියෙන් කිව්වොත් සතිමත් සති. එතකොට අපි උදේ නැගිට වෙලාවේ ඉඳලා නිදා ගන්න යනකම් සිහියෙන් ජීවත් වෙන එක තමයි කරන්නේ. ඕක තමයි භාවනාව කියලා අපි වචනයක් දාගෙන අමාරු වෙట్లా ඉන්නේ. භාගතුන් වහන්සේ දේශනා කරන්නේ සිහියෙන් ජීවත් වෙන්න. ඒතර මැරෙනකොට සිහියෙන් මැරෙන්න පුළුවන්. නේද? ඒ සිහියෙන් ජීවත් වෙන්න කිව්වේ අපි ජීවත් වෙනකොට අපිට සැපකුත් තියෙනවා. හිටපු ගමන් ඩෝංගල දුකකුත් වෙනවනේ නේද? දැන් අපි සැප කියන දේ නම් අපිට අපි වගා කරගන්නවනේ සැප. සල්ලි නැත්තම් ජොබ් එකක් හොයාගන්න. රූපයක ඇතනම් මේකප් එකක් දාගන්න. නේද? කොහෙන් හරි අපි සැප කියන දේ අපිට ලං කරගන්න බෑ. කරුවල වැටෙන අපි ලයිට් එකක් දාගන්න. සීතලට ජර්සියක් දාගන්න. පයින් යන දුරයි නම් බස් එක යන නැත්තම් වීල් එක ගන්න. අපිට සැප අපි ලං කරගන්න. හැබැයි එකපාර ඩෝංගල දුකක් එනකොට මොකද කරන්නේ? අපිට කට උත්තර නැහැනේ. ආන්න ඒ දුකට මුහුණ දෙන්න තමයි අපි ගාව තියෙන්නේ. මොකද්ද? සිහිය. ඒතර බුදුහාමුදුරුවෝ හොයාගෙන එන්නේ නැහනේ සැප විඳින මිනිස්සු. මොකක් හරි දුකක් ආවොත් තමයි බුදුහාමුදුරුවෝ මතක් වෙන්නේ. බුදුහාමුදුරුවෝ ළඟ ඇති මේකට පිළියම කියලා. ඇත්තටම බුදුහාමුදුරුවෝ ගාව විතරයි ඒකට පිළියම තියෙන්නේ. බුදුරජාණන් වහන්සේ කියන්නේ සිහියෙන් ඉන්නකෝ ප්‍රශ්නේ ඉවරයි කියලා. ඉතින් එහෙම කියන්න බුදුහාමුදුරුවෝ අපිට එහෙම කියන්න ඒ කියන්නේ අපි ළඟ සිහිය නැහැ කියන එක. සිහිය නැද්ද අපි ළඟ? මේ සම්මා සම්බුදු කෙනේ ලෝකෙට පහළ වෙලා අපිට සිහිය දෙන්න යන්නේ අපි ළඟ සිහිය නැද්ද? ඒ කියන්නේ අපි හැම වෙලේම සිහිය නැන්නේ කරන වැඩක් ගැන. එහෙම සිහිය නැති කම සිහිය නැද්ද? දැන් ඕගොල්ලෝ නෑවා. සිහියෙන් නෙවෙයිද නෑවේ? දැන් ඕගොල්ලෝ එහෙ ඉඳන් මෙහෙ ආවා. සිහියෙන් නෙවෙයිද ආවේ? සිහියෙන් දාවේ නැද්ද? ඒ කියන්නේ මෙහෙට එන්න ඕනේ කියලා ආවට සමහර වෙලාවට හිතේ වෙන දේවල් ඉතින් මතක් වෙනවා එහෙම. ඒ කිව්වේ පැහැදිලි කරන්නකො. සාද්ද බස් එකේ එද්දී උනත් අපිට වෙන කල්පනාවලුත් වෙනෝනේ මෙහෙට එන්න තමයි ආවේ. සමහර වෙලාවට ගෙදර ගැන මතක් වෙනවා. දැන් මෙහි ඇවිල්ලා නැති නිසා මොන වගේ තැනක්ද කියලා එහෙම හිතෙනවා. ඒ වගේ දේවල් හිතට හිතෙනවා. දැන් ඕන අර උගල අහලා තියෙන කතාව පටාචාර කතාව. පටාචාරා ඉතින් පිස්සු හැදිලා දුවගෙන එනකොට බුදුරජාණන් වහන්සේ කියලා තියෙන්නේ මොකද්ද? නැගණියනේ සිහිය පිළිටවා ගන්න. සිහිය එලව ගන්න කියනවා. සිහිය එලව ගන්න කියන්නේ සිහිය මතු කරලා ගන්න කියනවා. නේද? ඉතින් හැම දුකටම බුදුහාමුදුරුවෝ තමයි කිව්වේ. එහෙනම් බුදුරජාණන් වහන්සේ දේශනා කරන සිහිය මොකද්ද? දැන් කිව්වනේ උපාසකම්ම දැන් හැම තිස්සෙම අපි ළඟ සිහිය නැහැ කියලා. නේද? ඒ කියන්නේ සමහර වෙලාවට සිහිය තියෙනවා. දැන් අපි කියමුකෝ මම දැන් කියනවා කරුණාකර බහැල පළ ගන්න මෙතනින් දෙන්නම. එතකොට සිහිය තියෙද අපි ළඟ? සිහියෙන් අපි යන්නේ. එහෙනම් කියපු දේ ගැන අපිට දුකක් ආවම අපිට සිහිය ඕනේ. අන්තිමට ඒ කියන්නේ මම කියන්නේ මගේ අත්දැකීමෙන් කියන්නේ මේ කියන්නේ අපිට සැපතක් ආවහම අපිට නිවන් කියන්නේ ඔන්න මෙන්න රහත් වෙන්න ඔන්න මෙන්න කියලා තමයි සැපතට සිහිය පිහිටව ගන්න. අපිට සැපතට සිහිය පිහිටව ගන්න උවමනාවක් නැහැ කාටවත්. මොකද සැප කියලා දේ ප්‍රශ්නයක් නෙවෙයිනේ. දුකනේ ප්‍රශ්නේ. ඉතින් දුකට සිහිය පිහිටව ගන්න මේ දුක නැති වෙලා යනවා. නේද? අපි හොයන්නේ මේ දුකට පිළියමක් නේ. ඒතර ලොකුම දුක මොකද්ද?
අපිට එන්න පුළුවන් උපරිම ලොකුම දුක මොකක්ද? අපේ ජීවිතේ එන්න පුළුවන් ලොකුම දුක. මරණය. මරණය තමයි ලොකුම දුක. ඔයක කන්නේ කියා. එතකොට ලොකුම දුක තමයි මරණය. අපි ඉස්සරහා කන්නේ එimai ඒගොල්ලෝ අයගේ කල්මනේ මුණගේ කල්මනේ ඔව් කරනවා එයා විනාඩියක් හරි ජීවත් වෙන්න කැමතිනේ ලොකුම දුක තමයි මරණය. දැන් කවුරු හරි එනවා මෙතනට නේද? පියා පෙන්නලා කියනවා මරණත පිටුමතන කියලා. බේරෙන්න පුළුවන්. ඒ බය මරණ බය නේද? අන්න ඒ වගේ අපිට මේ සිහිය පුරුදු කරලා තියාගත්තොත් අර ලොකුම දුකට අපිට සතුටින් මුහුණ දෙන්න පුළුවන්. තේරුණා? ඒතර ඉතුරු දුක් ගැන කිමට කතාවද? ඔන්න ඔච්චරයි. නේද? දැන් අපි බයයිනේ, මැරෙන්නත් බයයි. ඊළඟට ඉපදෙන්නත් බයයි. එහෙමනේ? මැරෙන්නත් බය නැත්තම් ඊළඟට ඉපදීම පිළිබඳවත් බය නැත්තම් ප්‍රශ්නයක් තියනවාද? ඉන් මේ පිටට තියෙන දුක් ගැන ප්‍රශ්නයක් නැහැ. අන්න ඕකට තමයි අපි භාවනා කරනවා කියලා කියන්නේ. අපි භාවනා කරන්නේ අපි කරන්නේ සිහිය පිහිටුවා ගන්න. පාලියෙන් කියනවා සතිමත් වෙනවා කියලා. සතිය. සිංහලෙන් කියනවා සිහිය. ඉතින් ඒක උදේ ඉඳන් නැගිට වෙලා ඉඳලා වෙලාවක් නැහැ. අපි උදේ නැගිටලා රෑ නිදා ගන්න යනකම් නිින්දෙදී කරන්න තියෙන එකම දේ තමයි බුදුහාමුදුරුවෝ කිව්වේ සිහියෙන් ඉන්න කියලා. ලේසි නේද? ඒතර අපිට කියන්න බෑ නේද? දැන් මෙහිදී නම් අපිට පොඩි කියන්නේ මොකක් හරි අර රාමුවකටනේ වැඩ ටිකක් තියෙන්නේ. ගෙවල් වලට ගියාම ගෙදර වැඩ. මංග තොටට ගියාම නේද? ඉගෙන ගන්න ගියාම. ඉතින් ඒ තැන් වල කරන්න තියෙන්නේ මේකමයි. අලුත් දෙයක් නැහැ. ඔයා කොහොමද යන්නේ? අලුත් දෙයක් නැහැ. ඒතකොට දැන් අපි උදේ නැගිට වෙලා ඉඳන් නිදා ගන්නකම් නිින්දෙදි නේද? අපි මොනවද කරන්නේ? අතිශයින්ම පෞද්ගලික කාරණා ටික තම තමන් නොකල යුතුයම බැරි ටික මොනවද අපි කරන්නේ? ඔව් මූණ සෝදන. ඊළඟට දාත් මදිනවා. ඊළඟට වැසිකිලි යනවා. ඔව් වැසිකිලි යනවා. හා ඊළඟට ඔව් තේ ටිකක් හදාගෙන බොනවා. ඊළඟට කෑම ටිකක් උයා ගන්න හදනවා. ඊළඟට පිරිසිදු කිරීම. ඔව් අතුපතු ගන්න. බලන් පිටන් හොදුන. ඊළඟට ඇඟපත හොද ගන්න. ඊළඟට ගෙදර දිනා ඉතින් ගෙදර ඉන්නව නම් ගොඩක් දේවල් තියෙනවා ඉතින් කරන්න. ඔව් තමන් වෙනුවෙන් කරගන්න ටික අනුන් ඒ වගේ නෙවෙයි. තමන් වෙනුවෙන් කරගන්න ටික. ඔව් ඇඳුම් අඳිනවා. ඔව් කොණ්ඩේ පීරනවා අන්න හරි. තමන් අනුන් වෙනුවෙන් අපි කරන්නේ මේ මම මටත් කරගන්න ඕන ටිකක් තියෙනවානේ ඉඳගෙන ඉන්න බෑනේ. මොකද මම මගේ වැඩ ටිකක් තියෙනවානේ. විභාගයක් අපාඩම් කරනවා අන්න හරි. තව ටීවී බලනවා. කෝල් එකකට ආන්සර් කරනවා. කෝල් එකක් ගන්නවා. ෆෝන් එක බලනවා. YouTube බලනවා, Facebook බලනවා, මාත් බලනවා. තව මොනවාද? උයනේවට උදව් කරන නැත්නම් උයනවා. අපි මිනිසුත් එක්ක කතා කරන්නේ නැද්ද? අපි මිනිසුත් එක්ක කතා කරන ඒ මිනිසු කියනවා අපි අහගෙන ඉන්නවා. එහෙමත් තියෙනව නේ? තව එහා මෙහා යන මිනිසු දිහා බලාගෙන ඉන්නවා. නේද? තව මේ පොඩ්ඩක් එහා මෙහා ඇවිදින්න යනවා. එහෙම කරන්නේ නැද්ද? ඔව්. ඇවිදින්න යනවා. තව අපි කෑම කනවා. වතුර බොනවා. අය
රෙදි සෝදනවා. ඒක කිව්වා. බුදුන් බුදුන් වඳිනවා. අන්න හරි. දවසේ කර්තව්‍යයන් තව මොනවාද? ඉන්දට යනකම්. තමන්ගේ පෞද්ගලිකම කාරණා ටිකත් එක්ක සිහියෙන් ඉන්න එක තමයි අපි කරන්නේ. අමාරුයිද? මේ උපන් දවසේ ඉඳන් ඒ කියන්නේ 6-4 තේරිච්ච දවසේ ඉඳන් මේ වෙනකන් අපි කරපු ටික. ඒ ටිකම අපි සිහියෙන් කරනවා. අමාරු නෑනේ. ඒ නිසා භාවනා කියන වචනේ දාගන්නේ නැහැ. භාවනා කියන වචනේ දාගත්තාම එක පැත්තකින් මාන්නයක් වෙනවා. අනිත් මිනිස්සු භාවනා කරන්නේ නැහැ, මම භාවනා කරනවා. එනවා ලොකු උද්දච්චකමක්. ඊට පස්සේ ඉතින් ඉවරයි. තව පැත්තකින් එනවා මේ භාවනාව අමාරුයි කියන එක. එතකොට ඔක්කොම ඉවරයි. දැන් ඒෙන්ද භාවනා කියන වචනේ අපි දාගන්නේ නැහැ. ඉතින් අපි ඕන්න පටන් ගන්නවා. මොකද දවසේ කර්තව්‍යයන් ටික සිහියෙන් කරන්න. එතකොට ඔය අපි කියපු ටිකම අතිශයින්ම පෞද්ගලික කාරණා ටික. ඉතින් අපිට ඒකට කරන්න තියෙන්නේ අපි එක පුරුදු වෙනවා. එක පුරුදු වෙනවා. දැන් අපි කියමුකෝ අපිට කාර් එකක් දීලා යතුරක් දීලා කියනවා අරගෙන යන්න කාර් එක පැඩගෙන යන්න. ඩ්‍රයිවිං කරා යන්න කියලා. පුළුවන් දෙකපාර දුන්නා. බෑනේ. ගුරුවරයෙක් ඉන්න ඕනේ. අරක කියලා දෙන්න. නේද? ඒකත් අපි එකපාර පාරට ගිහලා අපි කියමු ගුරුවරයෙක් ඉන්නවා. අපිට පුළුවන් වාහන යන පාරට දාලා අපි දන්නේ නැති කාර් එකක් ගුරුවරයා අනේ සීට් එකේ හිටියා කියලා පදගෙන යන්න. නෑ. එහෙනම් ආරක්ෂිත තැනක ඉන්න ඕනි ඉස්සලා නේද? ග්‍රවුන්ඩ් එකක් හරි ඔය මිනිස්සු වැඩි ගැවසෙන්නේ නැති අතුරු පාරයකට දාලා තමයි අපි කාර් එක ඩ්‍රයිවිං කරන්න ඉගෙන ගන්න වෙන්නේ. ඒක තමයි මේ ඔයගොල්ලෝ කරන්නේ. මෙතන වැඩි සෙනග නැහැ. කවුරුත් බාධා කරන්නේ. වැඩ වැඩි නැහැ. නේද? ෆෝන් එක ඕෆ් කරන්න. ෆෝන් එක ඕෆ් කරාම ගෙදරින් කෝල්ස් එන්නේත් නැහැ. ඕගොල්ලන්ට කෝල් එකක් ගන්න හිතෙන්නේත් නැහැ. දෙන්නේ කිනි සබයිකුත් නැහනේ. ෆෝන් එක ඕෆ් කරලා මේ කොහෙන් හරි ගෙනත් යනවා. බුදුහාමුදුරු ළඟින්ම තියන්න ප්‍රශ්න ඉවරයි. එතකොට වැඩ අඩුයි. එතකොට මේ දේ අපිට පුරුදු කරන්න පුළුවන් ඩ්‍රයිවිං ඉගෙන ගන්නවා වගේ. අපි ඕනි දෙයකට කැපවීමක් කරන්න වෙනවනේ. නේද? අපි ජීවිතේ යම් දෙයක් විභාගයක් ලියන්න අපි කොච්චර කැප වෙනවද? නේද? ඉතින් මේ Tamanට දුකක් ආවම පිටට තියෙන මේ සතිය පුරුදු වෙන්නත් අපි කොච්චර කැප වෙන්න ඕනේ? නේද? එඳ අපි පොඩි කැපවීමක් අච්චර කැප වෙන්නේ නැහැ පොඩි කැපවීමක් කරන ෆෝන් එක පැත්තකට තියලා බුදුහාමුදුරුවෝ කියපු දේ කරලා බලන්න. මට මේක කරන්න පුළුවන්ද කියලා. භාගවතුන් වහන්සේ දේශනා කරන සියලු මිනිසයන්ට මේක කරන්න පුළුවන්. එකම ප්‍රශ්නේ තියෙන්නේ උවමනාවක් නෑ. මේක කරගන්න උවමනාවක්. ඉතින් අපි එකින් එක පුරුදු වෙනවා. මොකද අපි ළඟ සිහිය තියෙනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මෙන්න මෙහෙම. මොකද්ද? උඹ ඉපදෙනකොටම නිවන් දැකලා ඉන්නේ. උඹ ඒක දන්නේ නෑ. දන්නේ නැතිකමට හේතුව තමයි උඹ ළඟ තියෙන උඹට සිහියක් තියෙන බව දන්නේත් නෑ. නිවන් දැකලා ඉන්නේ ඒක දන්නේත් නෑ. සිහිය තියෙන බව දන්නේ නෑ. ඒ නිසා ඔය උඹ ළඟ තියෙන සිහිය එළියට අරගෙන තමා ළඟ තියෙන නිවන දැක ගනින් කියලා කියනවා. මොකද්ද? අපි ළඟම තියෙන නිවන අපි ළඟම තියෙන සිහියෙන් දැක ගන්න කියනවා. අය අලුත් දෙයක් දෙන්නේ නැහැ. ඔය උඹ හොයන නිදහස් භූමිය දුක නැති තැන නිවන උඹ ළඟම ඉපදෙනකොට තියෙනවා. උඹ ළඟම තියෙනවා සිහිය. ඒ සිහිය ඇදලා අරගෙන අර නිවන දකින්න කියලා කියනවා. ලේසි නේද? ඌරගේ මාළු ඌරගේ ඇගේ තිරම කපන්නේ. අය බුදුහාමුදුරුවෝ අලුත් දෙයක් දෙන්නේ නැහැ. පිටින් නිවන දෙන්නේ නැහැ. තමන් ඉපදෙනකොටම නිවන් දැකලා ඉන්නේ. ඒක දන්නේ නැහැ. ඉතින් තමන් ළඟ තියෙන සිහියෙන් ඒ නිවන දැක ගන්න. එච්චරයි කියන්නේ. ඉතින් ඕකට අපිට දෙන පහසුව තමයි තමන්ගේ අතිශයින්ම පෞද්ගලික කාරණා ටිකත් එක්ක සිහියෙන් ඉන්න. එතකොට තේරෙනවා මම නිවන් දැකලා නේන්නම් ඉන්නේ කියලා. ලේසි නේද? ඔව් තාම අපි කණ්ණාඩියෙන් අපි දැන් තමන්ගේ මූණ කණ්ණාඩියෙන් බලා ගන්න උනාම අපි ගමනක් යන්න ගියාම අපි ඇඳුම් පැළඳුම් ඇඳලා කණ්ණාඩිය ගාට ගිහින් බලනවනේ. එතකොට අපිට අපිව පේනවද? කණ්ණාඩියෙන් අපිව බලන්න ගියාම
අපිට කණ්ණාඩියෙන් අපිව සමාව පේනවද? පේනවද? කණ්ණාඩියෙන් පේනවද? කණ්ණාඩියෙන් පේන්නේ ප්‍රතිබිම්බයක්. කණ්ණාඩියකින් කවදාවත් අපිට අපිව පේන්නේ නැහැ. ප්‍රතිබිම්බයක් පේන්නේ. දැන් මේ ලයිට් එළිය අපිට වැදිලා මෙතන කණ්ණාඩිය තිබ්බොත් මේ ලයිට් එළිය වැදිලා මේ අර ආපහු පරාවර්තනය වෙන ආලෝකයෙන් තමයි අර පේන්නේ. මාව පේන්නේ නැහැ ඒකේ. හැබැයි අපිට වතුර බේසමකින් බැලුවොත් අපිව පේනවද? පේන්නේ නැහැ. මොන විදිහකටවත් අපිට අපිව බලා ගන්න බෑ. හැබැයි බුදුහාමුදුරුවෝ දෙන මේ සිහියෙන් අපිට අපිව බලා ගන්න පුළුවන්. නිවැරදිම බලන්න පුළුවන්. ආයි කවුරුත් පෙන්නනව නෙවෙයි. Tamanට තමන්ව හොඳට පේනවා. ඒක හොඳයි නේද? තමන් ලස්සනයිද කියලා පේනවා, කැතයිද කියලා පේනවා, කළුයිද පේනවා, සුදුයිද පේනවා, උසමදිද, කොටමදිද, බරමදිද, බර වැඩිද ඔක්කොම පේනවා. මම දක්ෂ කෙනෙක්ද? මම මෛත්‍රී සහගතයිද? මම නපුරු කෙනෙක්ද? ඔක්කොම පේනවා. තමන්ට තමන් පේනවා කියන්නේ අනුන්ව හොඳට පේනවා. ලේසි නේද වැඩේ? ඉතින් එකම දෙයයි තියෙන්නේ මොකද්ද? තමන් මේ සුපුරුදු පරිදි එදිනෙදා හැමදාම කරන වැඩ ටිකත් එක්ක සිහියෙන් ඉන්න කියන එක. ඉතින් අපි එකින් එක පුරුදු වෙනවා. දැන් ඔයගොල්ලෝ මෙහින් යනකම් එක පුරුදු වෙනවා. ඒතර ගෙදර ගියාම ඒ ටිකත් එක්ක සිහියෙන් ඉන්න දන්නවා. ආයෙ ටිකක් ඉගෙන ගන්න ඕන නම් ආයෙ ඇවිල්ලා පුරුදු වෙනවා. හරිම ලේසි. පොඩි ටිකක් නේ තියෙන්නේ. දැන් ඔය කිව්ව ලිස්ට් එක නේද? උදේ නැගිට්ටම දත් මදිනවා, මූණ හොදනවා, টয়ලට් යනවා, තේ ටිකක් හදා ගන්නවා, රෙදි ටික හොදනවා, ඔළුව පීරනවා, ක්‍රීම් ගානවා, ෂැම්පු දානවා. ඔය තමන්ගේ ටික අනුන්ගේව නෙවෙයි. මේ තමන්ගේ ටික. ලේසිද නැද්ද? ඉතින් ඕකට මහා ලොකු සීලයක් ඕනේද? ඕනේද සීලයක්? අර පංචශීල් පද පහ නොකඩෙන්න රකින්න ඕනේද? අර පූස්තරියට ගහලා එකක් ඕක කරන්න බැරිද? ගහන උට 100න් ගහනවා. කාට හරි කියනවා දැන් ආපෝ භාවනා කරන්නේ බනින්න හොඳ නැහැ කියලා. බුදුහාමුදුරුවෝ කියලා නෑ බනින්න එපා කියලා. කියන දේ අහන්න නැත්නම් යල්ලා දානවා ඵලයන්ද කියලා. ඒක 100න් කරන්න බැරිද? නේද? හැම එකම කිසි දෙයක් එපා කියලා නෑ. හැබැයි බුදුහාමුදුරුවෝ කියලා තියෙන්නේ සිහියෙන් කරපන්. එකක්වත් එපා නෙවෙයි. සේරම කරපන්. මේ වෙනකොට කරන්න දහදුරා ඔක්කොම වැටික් කරපන්. මේ වෙනකොට කරන ඒවා විතරක්. අලුතෙන් නෙවෙයි. හැබැයි සිහියෙන් කරන්න කියලා. තේරුණාද? දැන් භාගතුන් වහන්සේ ගීයන්ටත් ඒ කාලේ උපදෙස් දුන්නානේ. ඒතර කිව්වද රජකම දාලා ඇවිල්ලා පැවිදි වෙලා මේක කරපන් කියලා. රජුරන්ට කිව්ව රජකම කරන්න. හැබැයි සිහියෙන් කරන්න. නේද? ගියැත්තෝ ඉතින් ඔය කසාද බඳලා කාම සේවනය කරනවනේ උන්ට කිව්වේ නෑනේ ඔය නවත්තලා ඇවිල්ලා මේක කරපන් කියලා. ඕක කරපන් හැබැයි සිහියෙන් කරපන්. ලේසිනේ. දැන් අපි හිතාගෙන ඉන්න සම්ප්‍රදාය බෞද්ධකමත් එක්ක නේද? මේ බුදුහාමුදුරුවෝ කියපු දේ කරනවා නම් කෑ ගහන්න බෑ. දුවන්න බෑ. බනින්න බෑ. කන්න බෑ, බොන්න බෑ, නිදා ඔක්කොම බෑ. ඒතර මේ මිනිස්සු දඬු කඳේ ගහලා හිර කළා වගේ ඉන්නේ. නිකන් කණුවකට තියලා ගැට ගහලා ඉන්නේ බෞද්ධයා. එන බයයි. ඇයි මරණින් මත්තේ සතර පායයි කියලා මේක හිර වෙලා ඉන්නේ. ඒ හින්දාම සතර පාය යනවා ඒ බයට. බුදුහාමුදුරුවෝ එහෙම එකක් කියලා නෑ පූර්ණ නිදහස දීලා තියෙන්නේ. කරන ඕන දෙයක් කරපන්. දැන් මෙහි ඉස්සරහ අම්මා කෙනෙක් ආවා. ඒ පුතා මේ බණ්ඩාරවල කට්ටිය මේ බෑන එක්කගෙන ආවා. බුලත් පිට කනවා නතර කරන්නේ නැතුව අනේ ඒක උපදෙසක් දීලා බුලත් පිට කන එක නවත්තන්න කියලා. මං කොකොල්ල ඇති වෙන්න කාපන්. හැබැයි සිහියෙන් කාපන්. මෙන්න මෙහෙම. ඌ කිව්වා නියමයි මේ නින්වංශේ මම දැන් බුලත් පිට සිහියෙන් කන. හොඳයි නේ? මේක තමයි පුදු ගන්න. එපා කියලා නෑ. දැන් අපි බණ ටිකක් අහලා අනේ මේ ටික හොඳ නෑ, මේ ටික හොඳ නෑ, මේ ටික එකක්වත් හොඳ නෑ කියලා නෑ බුදුහාමුදුරුවෝ. සාමාන්‍ය මිනිස්යාගේ හැටි.
ටීවී බලන්න එපා කියලාත් නැහැ. සින්දු අහන්න එපා කියලාත් නැහැ. නේද? ඔක්කොම කරන්න. හැබැයි සිහියෙන් කරන්න කියන එක. සිහියෙන් කරන්න ඉගෙන ගන්න එක තමයි දැන් තියෙන වැඩේ. නේ? ඔන්න පළවෙනි එක. අපි එකක් කරලා බලමු මේක කරන්න පුළුවන් නම් ඔන්න මේ දේ පුළුවන් කියලා හිතුණත් අපි ඊළඟ එකට යනවා. ඒක පුළුවන් කියලා හිතුණත් ඒකට යනවා. එහෙම යනවා. ඒතර ඔයගොල්ලන්ට අමුතුවෙන් ගෙදර ගිහින් භාවනාවක් කරන්න දෙයක් තේරුණානේ? හැබැයි එකක් කියලා දුන්නාම ඒක කරලා ඇවිල්ලා කියන්න ඕනේ මම මේක මේ විදිහට කරා. එතකොට මෙන්න මෙහෙමයි මට දැනුනේ. මට තේරුනේ. මගේ පැත්තෙන් ප්‍රතිචාරය මෙන්න මේකයි කියලා කියන්න ඕනේ. එහෙම කිව්වොත් තමයි ඔයගොල්ලෝ කරාද කියලා මන් දන්නේ. නේද? ඊළඟ පියවරට යන්න පුළුවන් එතකොටනේ නේ. හරි රේස් එකක්. දැන් මෙතන තියෙන උඩට ඔයගොල්ලෝ කාමරේට නගිනකොට පඩිපෙලක්. ආපහු ඔයගොල්ලන්ට එන්න උනොත් টয়ලට් යන්න උනොත් ওই පඩිපෙල එන්න ඕනේ. ওই කාමර තුනටම බාත්රූම් හදන්න ගියා. එතකොට අපේ ඔය අනුරාධපුරේ ඉන්න දුටුගැමුණු ආරණ්‍ය වංශානන්ද හාමුදුරුවෝ කියලා එදාසල මම ගිහි. උන්වහන්සේ කිව්වා මේ ඔය කාමර වලට බාත්රූම් හදන්න එපා. ගෑනු දොර වහගෙන නිදා ගන්නවා. පහලට ඇවිල්ලා টয়ලට් යන්න කියන්නේ. මොකද එහෙම ආවොත් තමයි මේගොල්ලෝ සිහිය පිහිටවන්නේ. ඊට පස්සේ බාත්රූම් හැදුවේ නැහැ. ඔය කෙලවරේ එක හදාගත්තේ මට ඉන්න. තේරුණානේ? මේක හැමතිස්සෙම අපි අවදියෙන් ඉන්න ඕනි. අවදියෙන් ඉන්න ඕනේ අපි වැඩ කරන්න ඕනේ. එහෙම නැත්තම් බුදුහාමුදුරුවෝ කියපු දේ අල්ලගන්න බෑ. තේරුණා? හැමතිස්සෙම මොනවා හරි කරන්න ඕනේ. ඒතර තමයි තේරෙන්නේ. ඒතර දැන් ওই පඩිපෙළ උඩට නගිනකොට බහිනකොට අන්න සිහියෙන් බහිනවා. ඊළඟට තියෙන සක්මන් මම ওই පහසු එකක් තෝරගෙන මේ සිහියෙන් ඇවිදිනවා. දැන් ඔන්න ඇවිදින වැඩේ තමයි අපි සිහියෙන් කරන්න යන්නේ පළවෙනියට. ඒත් අපි ඇවිදිනවා කියලා කියන්නේ මොකක්ද? අපි කොහොමද ඇවිදින්නේ? කොහොමද අපි ඇවිදින්නේ? අර කැංගරු වගේ පැන යනවා. එහෙනම් කකුල් දෙක මාරුවට අන්න හරි කකුල් දෙක මාරුවෙන් මාරුවට කකුල් දෙක තියනවා. කොහෙද තියන්නේ? පොළවේ. අන්න හරි. අපි මාරුවෙන් මාරුවට කකුල පොළවේ තියනකොට පොළවේ වදින්නේ කකුලේ කොයි හරියද? මුලින් වදින්නේ. නෑ දැන් අපි මාරුවෙන් මාරුවට කකුල පොළවේ තියනවනේ. ඒතර කකුලේ කොයි හරියද පොළවේ වදින්නේ? යටිපතුල. වැඩි හිතන්න එපා. මැද වදිනවද මුල ඕව හොයන්නම යන්න එපා. ඒවා සීරියස් වැඩ. ඒ ඕනේ. ඇවිදිනකොට යටිපතුල පොළවේ වදිනවා. හරි සරලයි. නේ? අන්න අපි එතකොට මෙන්න මෙතන බුදුහාමුදුරුවෝ අපිට දෙන පොයින්ට් එක. මොකද්ද? අපි ඇවිදිනකොට අපේ යටිපතුල පොළවේ වදිනවා. අපි දැන් මේ පුටුව අල්ලනකොට කොහෙද වදින්නේ? අන්න හරි. ඔය ඔතන තමයි දෙන පොයින්ට් එක. ඔකට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා පස්ස පච්චයා වේදනා. ඕක තමයි කමටහන. වැඩි ලොකුවට හිතන්න එපා. පස්ස පච්චයා වේදනා. පස්ස කියන්නේ ස්පර්ශය. ස්පර්ශයෙන් පච්චයා කියන්නේ හේතුවෙන්. පස්ස පච්චයා කියන්නේ ස්පර්ශ හේතුවෙන්. ස්පර්ශ හේතුවෙන් වේදනා කියන්නේ දැනීමක්. දැනෙනවා. අල්ල පුටුව ස්පර්ශයෙන් අල්ල පුටුවෙත් එක්ක ස්පර්ශ වෙනකොට දැනීමක් එනවා. යටිපතුල පොළවත් එක්ක ස්පර්ශ වෙනකොට දැනීමක් එනවා. අන්න අපි ඇවිදිනකොට සිහිය යොමු කරන්න කියනවා. යටිපතුලයි පොළොවයි ස්පර්ශ වෙනකොට ඒ දැනීමට. ලේසිනේ මේ වැඩේ පස්සේ අපි ඇවිදිනකොට අපි පඩිපෙළ නගිනකොට බහිනකොට සක්මන් මළු එහෙට මෙහෙට ඇවිදිනකොට මේ මිදුල ඇවිදගෙන টয়ලට් යනකොට මේ ඇතුලෙන් එනකොට මේ පඩිපෙළ නගිනකොට බහිනකොට එච්චරයි තියෙන්නේ. අර පැල්ල ඕන අරේ උනා ගිහින් එන්න ප්‍රශ්නයක් නෑ. මොකද කරන්න ඕනේ? එකම දෙයයි තියෙන්නේ. ඇවිදිනකොට යටිපතුල පොළවේ වදින්න වාරයක් පාසා ඒ දැනීම දැක ගන්න. නැත්තම් ඒ දැනීමට සිහිය යොමු කරනවා. එච්චරමයි.
ලේසිද නැද්ද? ඇවිදිනකොට යටිපතුල වදින වාරයක් පාසා ඒ දැනීමට සිහිය යොමු කරනවා. වෙන කල්පනා ගන්නේ නැතුව. වෙන කල්පනා ආවොත් මෙන්න කල්පනා ආවා කියලා දැනගෙන ආපහු දැනීමට මේ සිහිය යොමු කරනවා. යටිපතුල දැනීමට සිහිය යොමු කරනවා. එච්චරමයි. හෙට උදේ වෙනකම්. ලේසිනේ. එච්චරමයි කරන්න තියෙන්නේ. සක්මන් මළුවේ හෙට මෙහෙට යන්න පුළුවන්. පඩි පෙළ බහින්න පුළුවන්. හොඳ අවදියෙන් ඉන්න. ලේසිනේ. ඉතින් බලන්න එන්නට එතකොට මට කල්පනා එනවා නම් මොන වගේ කල්පනාද එන්නේ? ඒවත් පොඩ්ඩක් බලන්න. ඇවිදිනකොට කල්පනා ආවොත් බලන්න මොන කල්පනාවක්ද මට මේ එන්නේ කියලා. නේද? ඒ මොන කල්පනාවක් කමන්නේ අතල්ලා දැම්මා ආ යටිපතුලේ දැනීමට සිහිය ගත්තා. ඒක අර දඬු කඳේ ගහලා වගේ අර නිකන් අර නීතියක් වගේ අර මොකද්ද තියෙන්නේ? අර මොකද්ද කියන්නේ? දඬුවමක් දීලා වගේ කරන්න එපා. හරි සරලව මේක. නිකන් ඔය අපි එදිනෙදා හරි රිලැක්ස් එකේ කරන්නේ මේක. හරිම සරලයි. වෙන නීති මෙතන නෑ, රීති නෑ. දුන්නේ නෑනේ ලිස්ට් එකක් ඔයගොල්ලන්ට කරන්න. මුකුත් නෑ. තමන්ගේ පෞද්ගලික කාරණා ටික විතරමයි කරන්න තියෙන්නේ. මූණ සෝද ගන්න, දත් මැද ගන්න, ඔළුව පිර ගන්න, ඇඳුම් හොද ගන්න, ඇඳ ගන්න, නා ගන්න, උයා ගන්න, තේ හදා ගන්න, කණ්ඩ බොණ්ඩ ඔක්කොම. අනුන්ගේ වැඩ නෑ. පැහැදිලි? එච්චරම. හෙට උදේ වෙනකම් බලන්නකො. එක තැන්වල ඇවිදින්න. ඇවිදින ගමන් බලන්න මට පුළුවන් ද මේ ඇවිදින වාරයක් පාසා. යටිපතුලට දැනෙන දැනීම බලන්න. හොඳයි නේ? කැමති දෙයක්. ඒ උඩට යන්නත් පුළුවන්. ඕන තැනක යන්න හැබැයි වැඩේ වෙන්න ඕන. ඒත් උදේට තමයි අපි ඊළඟට කතා කරලා මොකද්ද උනේ කියලා කතා කරගෙන ඔයාලා කියන දේවල් එක්ක අපි ඊළඟ පියවරට යමු. හොඳයි. වෙනස දැන් උදේට පාන්දර ලයිට් එහෙම දාලා තියෙනවනේ අපිට. ඔව් ලයිට් නිමන්නේ නැහැ. මෙතන ලයිට් එකක් තියෙනවා. එන්න යන්න පුළුවන්. මෙතන ලයිට් එක දානවා. කුසිය පැත්තේ ලයිට් එක දානවා. ලයිට් දාලා තියෙනවා. මම මෙතන ඉන්නේ මේ කුටුවේ මං ඉන්නේ. ඉතින් ඔයගොල්ලන්ට ඕන නම් රෑ වුණත් මෙතනින් මේ භාවනා ශාලාවේ දොර අරිනවා. මෙහෙන් එන්න ඕනේ නැහැ. ඔතනින් ඔහොම එන්න. මෙහෙ ඉන්නේ නැහැ හොරු කවුරුත් එන්නේ නැහැ. මගේ ගමන. ඔව් තලම්. නේද? එහෙම බය වෙන්න දෙයක් නැහැ. කවුරුත් එන්නේ නැහැ. මේ අදිලේ තුනයි අපේ මහගෙදරට. එළි වෙනකන් උනන් නිදහස ගන්න. මා චුට්ට සක්මන් කරන මෙතන තිබ්බ සක්මන් මල පිපුරුවනේ. ඔය මිදුලේ පොඩ්ඩක් පුළුවන්. ඉතින් ඔය සක්මනම නෙවෙයි. සක්මන කියන වචනේ දාගන්න එපා. ඇවිදිනකොට යටිපතුලේ දැනීම බලන්න. එච්චරයි. ඔය කොතන හරි කමන්න. මෙන්න මේ පඩි පෙළ තියෙනවා නගිනුට බහිනවා. හොඳයි. තෙරුවන් සරණයි.